මේ දිනවල පවතින විදුලි කප්පාදුව නිසා මාළු ටැංකිවලදී අපි භාවිතා කරන මෙම ඔක්සිජන් නිෂ්පාදනය කිරීමට භාවිතා කරන උපකරණය විදුලියෙන් ක්‍රියාත්මක වන නිසා එය අපට භාවිතා කිරීමට නොහැකි වෙනවා. එම නිසා මේ දිනවලදී බොහෝ මත්ස්‍යයන් ප්‍රමාණයක් මිය යාම අපිට දකින්න පුළුවන්. මේට විසඳුමක් ලෙස විදුලිය විසන්ධ වී ඇති අවස්ථාවකදී මෙම උපකරණය භාවිතා කිරීමකින් තොරව ඔක්සිජන් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. මෙහිදී අපට මෙම උපකරණය නිර්මාණය කර ගැනීම සඳහා මෙම ද්‍රව්‍ය අවශ්‍ය වෙනවා.